ආයිබුවන් අද 10 ශ්‍රේණිය ළමයින්ට මම වෘතයක ජාය පාඩම උගන්වන්න බලාපොරොත්තු වෙනවා මුලින්ම කියන්න ඕනේ 10 ශ්‍රේණිය ළමයි තාම අඩුවේ ගණන් හදලා එවනවා මම මුලින්ම 10 පන්තිය ඇයට වෘතයක කෝණ පාඩමෙන් පටන් ගත්තා ඊට පස්සේ සමාන්තර ශ්‍රේණි පාඩම කරා දැන් අද මේක කරන්න යනවා ඉතින් අපි අතර මේ වීඩියෝස් දාන්න ගොඩාක් මේ අසීරුතා මැද ඉතින් ඒකෙන් ඕගොල්ලෝ ප්‍රයෝජනෙ ගන්න කියලා මුලින්ම කියන්න වෙනවා 10 පන්ති දෙකේ අයට මොකද ඕගොල්ලන්ගේ සාධන මට්ටම ගොඩක් දුර්වල තැනක අද වෙද්දි තියෙන්නේ හොඳයි මේකේ ප්‍රමේයන් දෙකක් තියෙනවා ප්‍රධාන ප්‍රමේයන් අපි බලමු පළවෙනි ප්‍රමේයය වෘතයක කේන්ද්‍රයත් ජායක මධ්‍ය ලක්ෂ්‍යයත් යාකරන රේඛාව ජායට ලම්බකයි කියලා කියනවා අපි බලමු මොකද්ද කිව්ව කතාව කියලා. ඔව් මේ තියෙන්නේ වෘතයේ කොහොමද කේන්ද්‍රය. හරි මැදනේ. AB anu kumadda jaya. AB කියන්නේ ජාය. දැන් බලන්න AB ජායේ හරිමැද C කියලා දීලා තියෙනවා. ඒක තමයි AC ට CB සමානයි කියලා කියන්නේ. දැන් මේ ප්‍රමේය කියන්නේ වෘතේ කේන්ද්‍රයයි අර ජාය හරිමැදයි. ඒ කියන්නේ C ලක්ෂයයි. ඒ කියන්නේ OC රේඛාව මේ ජාය සමග අංශක 90ක් හදනවා කියන එක නේද කියන්නේ. ජාය මධ්‍ය ලක්ෂ්‍යයි කේන්ද්‍රයයි යාකරහම එම රේඛාව මෙතන හැටියෙන OC රේඛාව ජාය එක්ක අංශක 90ක් හදනවා. අපි ඒක ලිව්වා OC ලම්බකයි AB මේ මොකද්ද ලම්බකයි කියන එක. ඒක වෙන විදිහකට කිව්වොත් ACO කෝණේ මෙතන කෝණයත් කීයද 90යි. ඊළඟට OCB කෝණයත් කීයද 90. ඊළඟට මේ ප්‍රමේයම අනිත් පැත්ත නිකන් විලෝමය කියන්නත් පුළුවන්. ප්‍රමේයක විරුද්ධ පැත්ත විලෝමය. නැත්නම් මේවා ඉස්සර එහෙමයි කියන්නේ. නමුත් දැන් නම් ප්‍රමේයන් වශයෙන්මයි ඉගෙන ගන්න. අපි බලමු අනිත් ප්‍රමේය ඒකම තමයි. වෘතයක කේන්ද්‍රයේ සිට ජායකට අඳින ලම්බකයෙන් ජාය සමච්ඡේදනය වේ. අපි බලමු මේ මොකද්ද මේ කතාව කියලා. මේ O කියන්නේ වෘතයේ කේන්ද්‍රය. PQ කියන්නේ කොහොමද? ජාය. දැන් කේන්ද්‍රයෙන් දැන් ජායට ඇඳලා තියෙනවා මොකද්ද? ලම්බකයක්. ඒ මොකද්ද ලම්බකේ? OR. ඇයි? මේ PQ සහ OR අතර කෝණය අංශක 90 කියලා දීලා තියෙනවා. මෙහෙම ලම්බකයක් ඇඳොත් ජාය සමච්ඡේදනය වෙනවලු. ඒ කියන්නේ ජාය දිගින් සමාන කොටස් දෙකකට වෙන් වෙනවා කියලා කියන්නේ. කේන්ද්‍රයෙන් ඉඳන් ජායට ලම්බකයක් ගැහුවොත් මේ PQ ජාය PR සමානයි RQ විදිහට බෙදෙන බව තමයි කියන්නේ. හොඳයි. ඔය ප්‍රමේයන් දෙක තමයි මේ වෘතයක ජාය පාඩමේ තියෙන්නේ. අපි දැන් බලමු මේකට ආශ්‍රිත සරල ජ්‍යාමිතික ගණනය කිරීම කිහිපයක් දැන් බලන්න හදන්න බලන්න යන් x මගින් දැක්වෙන කෝණවල විශාලත්වයන් සොයන්න කියනවා. හොඳයි අපි බලමු. ලකුණු දෙකේ කෙටි ප්‍රශ්න වලට ගොඩක් දුරට මේවා එන්න පුළුවන්. 10 වාර විභාගෙටත් O level විභාගෙටත්. දැන් මේ O යනු වෘතයේහි කේන්ද්‍රය. PQ කියන්නේ කොහොමද? ජාය. දැන් ජාය හරිමැද නේද A. දැන් බලන්න ජායක මධ්‍ය ලක්ෂයයි කේන්ද්‍රයයි යාකරන රේඛාව OA රේඛාව ජායට ලම්බකයි. එහෙනම් මෙතන කෝණේ කීයද අංශක 90 පළවෙනි ප්‍රමේය නේද? PQ ජායේ හරිමැද A. ඇයි මෙතන PAට AQ සමාන බව දීලා තියෙනවා සංකේතවත් කරලා තියෙනවා. දැන් කේන්ද්‍රයයි ජාය මධ්‍ය ලක්ෂයයි යා කරපු OA රේඛාව ජාය එක්ක අංශක 90ක් හදනවා. මෙතන 90 දා ගන්න ඕනේ. එතකොට ලකුණක් ලැබෙනවා.
දැන් ඉතින් x කෝණය හොයන්න මේ ත්‍රිකෝණයේ අභ්‍යන්තර කෝණ තුනේ එකතුව කීයද? 180යි අංශක. x ධන 90 ධන 36 සමානයි අංශක 180යි. එතකොට x ධන 90යි 36යි එකතු කරනවා 126යි සමානයි 180යි. x සමානයි 180 ධන 126 අනිත් පැත්තට දානවා ඍණ 126 හරියට අඩු කරලා ගන්න උත්තරය 54යි අංශක. අන්තිම උත්තරයට ඒකකයේ පැහැදිලිව යොදන්න. මෙතන O යන වෘතයේහි කේන්ද්‍රය මේ තියෙන්නේ කොහොමද? ජායයක්. මේ තියෙන්නේ ජායේ මධ්‍ය ලක්ෂය. දැන් අපි ප්‍රමේයයට යමු. කේන්ද්‍රයත් ජායේ මධ්‍ය ලක්ෂයත් යා කරන රේඛාව ජායට ලම්බකයි. එතකොට මෙතන කීයද අංශක? 90යි. ඇයි මේ තියෙන්නේ ජාය? ඒකේ හරි මැද මේ තියෙන්නේ. කේන්ද්‍රයයි ජායේ මධ්‍ය ලක්ෂයයි යා කරන රේඛාව ජායට ලම්බකයි. එතන මෙතන කෝණය 90යි. මෙතනත් ඒකම නේද කියන්නේ? අපි වෙන පාටකින් පොඩ්ඩක් ගමුකෝ. මේ තියෙන්නේ ජායයක්. එතකොට ජායේ මධ්‍ය ලක්ෂය තමයි ওই තියෙන්නේ මේ කේන්ද්‍රය. එතකොට කේන්ද්‍රයයි ජායේ මධ්‍ය ලක්ෂයයි යා කරන රේඛාව ජායට ලම්බකයි. මෙතනත් අංශක 90යි. දැන් අපි ඒ ගාන හදමු. කොහොමද හදන්නේ? දැන් අපිට මෙතන පේනවා චතුරස්‍රයක්. චතුරස්‍රයක් පේනවා. මේ තියෙන්නේ පාද හතරක තල රූපයක්. ඔගොල්ලෝ දන්නවා අට ශ්‍රේණියේ ගණිතය තුලින් චතුරස්‍රක අභ්‍යන්තර කෝණ එකතුව කීයද? අංශක 360යි. එහෙනම් අපි ලියනවා x ධන මෙතන 90 ඒවා දෙකක්. 90 ධන 90 180 ධන මෙතන අංශක 120 සමානයි අංශක 360යි. ඔනාය ලිව්ව හැටි බලන්න. x ධන 90 වා දෙකක් 180යි ධන 120 සමානයි 360යි. ඉතින් 180ට 120 එකතු කරමු. අංශක 300යි සමානයි 360යි. x සමානයි මේ ධන 300 අනිත් පැත්තට යවමු. 360 ඍණ 300. x සමානයි අංශක 60යි කියලා එතන උත්තරේ එනවා. ඊට පස්සේ කියනවා පහත රූපවල දී ඇති පාදවල දිග සොයන්න. රයිට්. දැන් අර කලින් ප්‍රමේයයේ අනිත් පැත්ත මෙතනදී පාවිච්චි වෙනවා අපිට. දෙකම එකයි ඉතින්. දැන් බලන්න මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? O කියන්නේ කේන්ද්‍රය. කවුරුත් දන්නවා. PQ යනු කොහොමද? ජාය. PQ කියන්නේ ජාය. දැන් කේන්ද්‍රයේ ඉඳන් ජායට ඇඳලා තියෙන කොහොමද? ලම්බකයක්. ඒ ලම්බකයක් බව පෙන්වන්න තමයි මෙතන 90 පෙන්වලා තියෙන්නේ. කේන්ද්‍රයේ ඉඳන් ජායට ඇඳපු ලම්බකේ OX. එතකොට OX රේඛාවයි PQ රේඛාවයි අතර කෝණය අංශක 90යි. දෙවැනි ප්‍රමේයයට අනුව කේන්ද්‍රයේ සිට ජායට අඳින ලම්බකෙන් මොකද වෙන්නේ? ජාය දිගින් සමච්ඡේදනේ වේ. ඒ කියන්නේ මේ OX ලම්බකේ නිසා මේ PQ ජාය දිගින් සමාන කොටස් දෙකකට වෙන් වෙනවා. ඒකයි කියන්නේ. හොඳයි, මේ වෘතයේ අරය 25යිලු. අරය කියන්නේ කේන්ද්‍රයේ සිට පරිධියේ කෙළවරකට දුර. එහෙම නැත්නම් OQ දුර අරය 25යි. ඒකක පස්සේ දාමු OX 7 cm. ඒකක පස්සේ දාමු AB ජායේ දිග හොයන්න ඕනේ. අපි මොකද කරන්නේ? මේ ත්‍රිකෝණයට පයිතගරස් සම්බන්ධය දාලා QX හොයමු. QX හෙව්වහම ඒක දෙකෙන් වැඩි කරාම AB ජායේ දිග එනවා. හරි, පයිතගරස් සම්බන්ධය. ඍජු කෝණී ත්‍රිකෝණයක කර්ණයයි අල්ල ගන්න ඕනේ. දැන් බලන්න මේ ඍජු කෝණයට සම්මුඛ පාදය මොකද්ද? 25. ඕක තමයි කර්ණය. එහෙනම් පයිතගරස් සම්බන්ධයෙන් මොකද්ද කියන්නේ? කර්ණයේ දෙවන බලය 25 බල 2 සමානයි
ඉතිරි පාද දෙකේ දෙවන බලයන්හි එකතුව හත බල දෙක දන x කියු බල දෙක පයිතගරස් සම්බන්ධද කියන්නේ කර්ණය අල්ලගන්නේ කර්ණය අල්ලන්නේ මෙහෙමයි ඍජු කෝණයට කෙලින් තියෙන පාදයයි කර්ණය කර්ණයේ දෙවන බලය ඉතිරි පාද දෙකේ ඍජු කෝණයේ අඩංගු පාද දෙකේ දෙවන බලයන් නොල එකතුවට සමානයි 25 බල දෙක 25 වැඩි 25 625යි පල්ලෙහාට රියලා වැඩි කරන්න 7 බල දෙක 7 වැඩි 7 49යි x³ බල දෙක එතකොට x³ බල දෙක සමානයි මේ ධන 49 මෙහාට එනවා 625 රින 49 x³ බල දෙක 625 න් 49ක් අඩු කරන්න පල්ලෙහාට ලියලා 576යි අපිට x³ බල දෙකක් වැඩන්නේ නැහැ අපිට ඕනේ x³ මොකද කරන්නේ දෙවෙනි බලය අනිත් පැත්තට යද්දී වර්ගමූලය වෙනවා දැන් 25 වැඩි 25 නේ 625 ඔකලා 24 වැඩි 24 බලන්න එතකොට එනවා 576යි එහෙනම් x³ 24යි x³ 24 නම් අපිට ඕනේ මොකද්ද PQ ජායේ දිග මෙතන පොට්ටක් වැරදිලා නේද මන් ලියපු එක අපිට අවශ්‍ය මොකද්ද PQ ජායේ දිගයි ඕනේ ඉතින් XQ වගේ කී ගුණයක්ද PQ XQ 24යි XP 24යි එහෙනම් PQ ජාය යනු 24 වැඩි 2 हतलिस अटाई सेंटीमीटर ईलंगट आप ये ना देवनी गानट पीक्यू जाय आप इट देना विसी हतराई सेंटीमीटर की ला मैंने में पीक्यू जाय आप इट देना मुकद्द वैसा हम पूर्ण जाय विसी हतराई ඊළඟට OX දිග දෙනවා 9 cm මම ඒකක පස්සේ දාන්නම් අරය අපෙන් අහනවා අරය anu කේන්ද්‍රයේ සිට පරිධියේ කෙළවරකට දුර ඕක තමයි අරය ඒ කියන්නේ OQ දිග හොයන්න ඕනේ දැන් අපේ ප්‍රමේයයට අපි යමු කේන්ද්‍රයේ සිට PQ ජායට ඇඳි ලම්බකය තමයි OX කේන්ද්‍රයේ සිට ජායකට අඳින ලම්බකයෙන් ජාය සමච්ඡේදනය වේ ජාය සමච්ඡේදනය වේ එතකොට PQ 24 නම් සෙන්ටිමීටර් XQ කීයද 24 න් භාගය 12යි එහෙනම් XQ වලට දානවා 12 එහෙමනම් දැන් මෙන්න මේ ඍජු කෝණී ත්‍රිකෝණයට පයිතගරස් සම්බන්ධය යොදමු දැන් පයිතගරස් සම්බන්ධය යොදාදී බලන එකම දේ කර්ණය. දැන් බලන්න ඍජු කෝණයට සම්මුඛ පාදය කුමක්ද මෙතන? OQ නේද? ඒක තමයි මෙතන කර්ණය. එහෙනම් මොකද්ද? පයිතගරස් සම්බන්ධයෙන් කියවෙන්නේ කර්ණයේ දෙවන බලය. නැත්නම් OQ බල දෙක සමානයි ඍජු කෝණය අඩංගු පාද දෙකෙහි දෙවන බලයන් එකතුව 9 බල දෙක දන 12 බල දෙක OQ බල දෙක 9 බල දෙක 9 වැඩි 9 81යි 12 බල දෙක 12 වැඩි 12 144යි OQ බල දෙක මේක අපි එකතු කරමු එතකොට එනවා 225යි අපිට OQ Q බල දෙක වැඩන්නේ OQ ඕනේ 225 වර්ගමූලය. ඒ කියන්නේ 15 වැඩි 15 තමයි 225 නම් OQ 15යි සෙන්ටිමීටර්. එතකොට OQ යනු කුමක්ද වෘතයේ අරය. එහෙනම් අපි ලියමු අරය 15යි සෙන්ටිමීටර්. හොඳයි මීට අදාළ සරල අභ්‍යාස දෙකක්. සරල ජ්‍යාමිතික ගණනය කිරීම ඇතුළත් අභ්‍යාස දෙකක් ඕගොල්ලන්ට මං ලබා දීලා තියෙනවා ගෲප් එකට ඒවා හදලා මට එවන්න එහෙනම් සුබ දවසක්